හෙලෝ ගයිස්, ඉතින් ඔන්න අදත් වෙනදා වගේම අප්කමින් ඉවෙන්ට් සෙට් එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අද අපි කතා කරන ඉවෙන්ට්ස් ගැන කෙටියෙන් ඔයාලට කිව්වොත් ඉතින් අපිට ඉස්සරහට එන්න තියෙන බූයා පාස් එක ගැන කතා කරනවා. සහ අපි හෙට ඉවෙන්ට් එකක් එන්න තියෙන ඉතින් එන්නේ මොකද්ද කියලා කතා කරනවා. එන්නේ කීයටද කියලා කතා කරනවා. සහ අපේ ට්‍රෝගොන් ගන් ස්කින් සෙට් එකක් එන්න තියෙන. ඉතින් ඒ ඉවෙන්ට් එක එන්නේ කවද්ද? ඒ වගේ ඉවෙන්ට්ස් රැසක් අපි මේ වීඩියෝ එකේ කියන ඉතින් එන ඩේට් එක්කම අද අපි ඉවෙන්ට් සෙට් එක කියන්නේ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් වීඩියෝ ලයික් එකක් දාලා සෙට් වෙන්න කියලා මතක් කරනවා. සහ චැනල් එක අලුත් කෙනෙක් ඉන්නවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ බලන්න සෙට් වෙන්න කියලා මතක් කරනවා. එහෙනම් ගයිස් අපි දැන් යමු ඉස්සරහට එන්න තියෙන ඉවෙන්ට්ස් ටික මොන වගේද ඩිසයින් වෙලා තියෙන්නේ කියලා බලන්න. ඉතින් ගයිස් අපේ සර්වර් ඉස්සරහට එන්න තියෙනවා ෆේඩඩ් වීල් ඉවෙන්ට් එක. ඉතින් ඒ ඉවෙන්ට් එක ඇඩ් කරලා තියෙන්නේ ෆයිනල් ෂොට් ඉෆෙක්ට් එක. ඇත්තටම කිව්වොත් මාරම ලස්සනයි පට්ටම ලුක් එකක් තියෙන. ඉතින් ඔයාලටම පේන ඉතින් මාරම ලස්සනයි කොහොම හරි ඉවෙන්ට් එක ඇවිල්ලා තියෙන ඉෆෙක්ට් එක. ඉතින් මේ ඉවෙන්ට් එක අපේ සර්වර් එන්නේ හෙට පාන්දර 1:15ට, ඒ කියන්නේ මාර්තු 15 වෙනිදා පාන්දර 1:15ට තමයි මේ ඉවෙන්ට් එක එන්නේ. ඉතින් කට්ටිය ලෑස්ති වෙන්න ඉතින් මේක ටොප් අප් කරලා මේක ගන්න හිතන් ඉන්නවා. දළදා හිමියෙන් 1700ක්වත් ඔයාලට ටොප් අප් කරගන්න. ඒ ගානක් ඔයාලට ටොප් අප් කරලා තිබ්බොත් ඔයාලා ලක් එක තිබ්බේ නැතුවත් මේ ඉෆෙක්ට් එක අනිවාර්යෙන් ගන්න පුළුවන්. එහෙනම් ගයිස් අපි දැන් යමු ඊළඟ ඉවෙන්ට් එක මොන වගේද ඩිසයින් වෙලා තියෙන්නේ කියලා බලන්න. ඉතින් ගයිස් අපේ සර්වර් ඉස්සරහට එන්න තියෙන ට්‍රෝගන් හිල් ඉවෙන්ට් එක. ඉතින් මේකට ඇඩ් කරලා තියෙන අයිටම්ස් හතර ගැන අපි කතා කරොත් ඉතින් ට්‍රෝගන් ගන් ස්කින් තුනක් සහ ග්ලූ වෝල් ස්කින් එකක් ඇඩ් කරලා තියෙනවා. ඉතින් මේ ට්‍රෝගන් ගන් ස්කින් තුනම ලෙජන්ඩරි ගන් ස්කින් තුනක්. ඉතින් ඔයාලට පේනවා ඇති මේවා මාරම ලස්සනයි. ඉතින් ඒ වගේම මේවා ඇබිලිටිස් උත් සුපිරියක්. හරිද? මේ ඇබිලිටිස් පැත්ත කතා කරන්න දෙයක් නෑ. ඇත්තටම පට්ටම ක්වොලිටි ඇබිලිටිස් සෙට් එකක් මේවට ඇඩ් කරලා තියෙනවා. කොහොමද සුපිරියම්ම තමයි. ඉතින් මේ ඉවෙන්ට් එක අපේ සර්වර් එන්නේ මාර්තු 18 වෙනිදා පාන්දර 1:15 වෙනකොට මේ ඉවෙන්ට් එක අපේ සර්වර් එකට එනවා. ඉතින් ඔන්න මං ඔයාලට කලින්ම මේ ඉවෙන්ට් එක දාලා දැනුවත් කරා. ඉතින් මේක කවර් කරන්න හිතන් ඉන්න කට්ටිය දැන් මං මන්ත්ලි මෙම්බර්ෂිප් අනම් මනම් ටික දාගන්න. දාලා ජෙම් ටික එකතු කරගන්න. ජෙම් 2500ක් 3000 3500ක්වත් අඩුම ටොප් අප් කරලා තියාගන්න. මොකද ඒ ගාන ටොප් කරලා තියාගත්තොත් ඔයාලට අනිවාර්යෙන් මෙතනින් ගන් ස්කින් එකක් හෝ දෙකක් අනිවාර්යෙන් ගන්න චාන්ස් එකක් තියෙදි එකක් නම් අනිවාර්යයි. ඉතින් දෙකක් හෝ තුනක් ඔයාලට ගන්න චාන්ස් එක සෙට් වෙයි. හරිද? අනිවාර්යෙන් ඒ ගාන ටොප් අප් කරලා තියාගන්න. එහෙනම් ගයිස් දැන් අපි ඊළඟ ඉවෙන්ට් එක මොන වගේද ඩිසයින් වෙලා තියෙන්නේ කියලා බලන්න. ඉතින් ගයිස් අපේ සර්වර් තවත් ෆේඩඩ් වීල් ඉවෙන්ට් එකක් එන්න තියෙන. ඉතින් මේකට පට්ට ලස්සන ඇනිමේෂන් එකක් ඇඩ් කරලා තියෙන. ඉතින් මේක ලොබි ඇනිමේෂන් එකක් එහෙම නෙමෙයි. මේක BR match එකට වැටෙන ඇනිමේෂන් එකක්. ඉතින් ඔයා BR match එක දැම්මට පස්සේ ඔයාලා ට්‍රේන් එකේ යනකොට සහ බිමට ලෑන්ඩ් කරනකොට වැටෙන ඇනිමේෂන් එකක් තමයි මේක. ඉතින් ඔයාලට දැන් පේන ඇති එක රන් වෙන්නේ කොහොමද කියලා. ඉතින් කොහොමද මාර ලස්සන ඇනිමේෂන් එකක් කියන්න පුළුවන්. ඉතින් මේ ඇනිමේෂන් එක අපේ සර්වර් එන්නේ බොයිස් මාර්තු 21 පාන්දර 1:15 තමයි මේ ඉවෙන්ට් එකත් අපේ සර්වර් එන්නේ. ඉතින් කට්ටියම ලෑස්ති වෙන්න. ඉතින් ගන්න කෙනෙක් ඉන්නවා නම් ජෙම් 1700ක් ටොප් අප් කරගන්න. මොකද මේක ලක් එක තිබ්බත් නැතත් ඔයා 1700ක් ටොප් අප් කරලා තිබ්බොත් අනිවාර්යෙන් මේ ඇනිමේෂන් එක ඔයාලට ගන්න පුළුවන්. එහෙනම් ගයිස් දැන් අපි ඊළඟ ඉවෙන්ට් එක මොන වගේද ඩිසයින් වෙලා තියෙන්නේ කියලා බලන්න. ඉතින් ගයිස් අපේ සර්වර් ඉස්සරහට එන්න තියෙන ලකි රොයල් ඉවෙන්ට් එක. ඉතින් මේක අර ඔයාලට රැවුල් වර්ග දෙකක් සහ මාස්ක් වර්ග දෙකක් ගන්න පුළුවන්. කොහොමද මේ අයිටම්ස් හතරම මාරම ලස්සන ඔයාලට පේනවා ඇති. කැරක්ටර් එක දැම්මම මාර ලස්සනයි, සුදු රැවුල වගේ පේන ඉතින් පට්ට ලස්සන කොහොමද මාර ලුක් එකක් තියෙන රැවුලෙත්. ඉතින් ඒ වගේ මාස්ක් එක ඔයාලට පේන මාස්ක් එක පට්ට හරිද? ඉතින් කොහොමද මේ අයිටම්ස් හතරම මාරම ලස්සනයි. ඉතින් මේක අපේ සර්වර් එකෙන් ඩේට් එක තාම කන්ෆර්ම් කරලා කියන්න අමාරුයි. ඒ වුණා සර්වර්ස් ගොඩකටම මේ ඉවෙන්ට් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ආවොත් කියලා තමයි මේ ඉවෙන්ට් එක දාලා ඔයාලා මං දැනුවත් කරේ. ඉතින් ඉදිරි දවසක මං අනිවාර්යෙන් දැනුවත් කරන්න මේ ඉවෙන්ට් එක මෙන්න මේ දවසේ එනවයි කියලා. ඉතින් එතකත් මාත් එක්ක සෙට් වෙලා ඉන්න කියලා මතක් කරනවා. එහෙනම් යන් අපි ඊළඟ ඉවෙන්ට් එක මොන වගේද ඩිසයින් වෙලා තියෙන්නේ කියලා බලන්න. ඉතින් ගයිස් අපේ සර්වර් තවත් ටෝකන් වීල් ඉවෙන්ට් එකක් එන්න තියෙනවා. ඉතින් ඒකට ඇඩ් කරලා තියෙනවා අපි කවුරුත් ආස කරන සුදු කොණ්ඩේ තියෙන බන්ඩල් එක. ඒ බන්ඩල් එකත් එක්කම ෆීමේල් බන්ඩල් එකක් සහ කලිසම ටී-ෂර්ට් එකක් හෙයා එකකුත් ඇඩ් කරලා තියෙනවා මේ ඉවෙන්ට් එකට. ඉතින් මේ ඉවෙන්ට් එකේ ඩේට් එක නම් තාම කන්ෆර්ම් කරලා කියන්න අමාරුයි බොයිස්. ඒ වුණාට සර්වර්ස් කීපයකටම මේ ඉවෙන්ට් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ආවොත් කියලා හිතලා තමයි මං ඔයාලට මේ ඉවෙන්ට් එක දාලා දැනුවත් කරේ. ඉතින් එන දවසක් මං දැනගත්තා. ඉතින් ඉදිරි වීඩියෝස් දාලා අනිවාර්යෙන්ම ඔයාලට මං දැනුවත් කරන්නම්. මේ ඉවෙන්ට් එක මේ දවස්වල එනවා. ඒ හින්දා අපේ චැනල් එකත් එක්ක ඇලර්ට් එකේ ඉන්න කියලා මතක් කරනවා. ඉතින් මේ ඉවෙන්ට් එක ආවට පස්සේ ඔයාලා ගන්න හිතන් ඉන්නවනේ. ඒ කියන්නේ සුදු කොණ්ඩේ හරි මොකක් හරි ඔතනින් අයිටම් එකක් ගන්න හිතන් ඉන්නවනේ. දාලා වශයෙන් ජෙම් 3000 3500ක්වත් ඔයාලා ටොප් අප් කරලා තියාගන්න මේ ඉවෙන්ට් එක ආවට පස්සේ ඔයාලා කවර් කරන්න හිතන් ඉන්නවා. මොකද ඒ ගාන තිබ්බොත් අනිවාර්යෙන් මෙතනින් අයිටම් තුන හතරක්ම ගන්න පුළුවන්. ඉතින් සුදු කොණ්ඩේ බන්ඩල් එකත් ඇතුළුව තව අයිටම් දෙක තුනක් විතර ඔයාලා අනිවාර්යෙන් ගන්න පුළුවන්. ඉතින් ජෙම් 3000 3500ක් ඔය තිබ්බොත්. එහෙනම් ගයිස් දැන් අපි ඊළඟ ඉවෙන්ට් එක මොන වගේද ඩිසයින් වෙලා තියෙන්නේ කියලා බලන්න. ඉතින් ගයිස් අපේ සර්වර් තවත් ටෝකන් වීල් ඉවෙන්ට් එකක් එන්න තියෙන. ඉතින් ඒකට ඇඩ් කරලා තියෙන අයිටම් සෙට් එක ඔයාලට දැන්ටමත් පේන. ඉතින් පරණ කට්ටිය ගොඩක් ආස කරන පරණ ප්ලේස් වල දාගෙන ඉන්න ගන් ස්කින් සෙට් එකක් තමයි ඉන්නේ මේ සැරේ පෝකර් සෙට් එක. ඉතින් මේක අපේ සර්වර් දැන්ට එනවයි කියලා නියමිත වෙලා තියෙන ඩේට් එකක් තියෙන. ඉතින් ඒක 100% ෂුවර් කරන්න බෑ. ඒ වුණාට එනවා නම් එන්න පුළුවන් ඒ ඩේට් එකේ තමයි. ඉතින් ඔන්න ඩේට් එක ඔයාලට කිව්වොත් ඉතින් මැයි මාසේ 26 ජූනි මාසේ 8 වෙනිදාත් අතර කාලෙක තමයි මේ ඉවෙන්ට් එක එනවා නම් එන්නේ අපේ සර්වර් එකට. ඉතින් බොයිස් මේ ඉවෙන්ට් එක එනවා නම් එන්නේ ඔන්න ඔය දවස් දෙක ඇතුළත තමයි. ඉතින් ආවට පස්සේ මේ පෝකර් සෙට් එක එක පෝකරයක් හරි ඔයාලා ගන්න හිතාගෙන ඉන්නවා නම්. දළ වශයෙන් ජෙම් 4000ක් 8500ක් සෙට් කරන් ඉන්න. මොකද මේ ඉවෙන්ට් එක ජෙම් කන ඉවෙන්ට් එකක් විදිහට එන්නේ මේ ෆෝකස් සෙට් එක. ඉතින් ඔයාලා අනිවාර්යෙන් දැන් කාලේ තියෙනවනේ බොයිස්, ඉතින් අනිවාර්යයෙන්ම මන්ත්ලි මෙම්බර්ෂිප් දෙයක් විතර දාලා තියාගන්න. ඉතින් ඒතර හොඳම ප්‍රමාණයක් ඉතින් ඔයාලා අනිවාර්යෙන් ගන් ස්කින් එකක් ගන්න පුළුවන් අනිවාර්යයෙන්ම. ඉතින් ඔය අතරතුරේ ඉතින් ලක් එකට එක පෝකරයක් හරි ලක් එකට වැදුනොත් ඉතින් ඔයාලට පෝකර් දෙකක් ඔයාලට චාන්ස් එකක් තියෙනවා ගන්න. ඉතින් ඒ වගේ ලක් එකක් ඔයාලට තිබ්බොත් හොඳයි. ඉතින් නැත්තම් එක පෝකරයක් හරි අනිවාර්යෙන් ගන්න පුළුවන්. එහෙනම් ගයිස් දැන් අපි ඉස්සරහට එන්න තියෙන බූයා පාස් එක මොන වගේද ඩිසයින් වෙලා තියෙන්නේ කියලා බලන්න. ඉතින් ගයිස් අපේ සර්වර් අප්‍රේල් මාසේ එන්න තියෙන බූයා පාස් එක තමයි ඔයාලට මේ දැන්ටමත් පේන්නේ. ඉතින් මං පොඩ්ඩක් ස්පීඩ් කරන එක ගණන් ගන්න එපා. මොකද ඔයාලට මේ අයිටම් සේරම ටික බලා ගන්න ඕන හින්දා. ඉතින් ඔයාලට පේනවා ඉතින් අයිටම් සෙට් එක ඉතින් කොහොම ලස්සන ෆීමේල් බන්ඩල් එකත් ඒ වගේ තමයි මාර ලුක් එකක් තිබ්බ වෙහිකල් ස්කින් එකක් තියෙනවා. ඉතින් ඒක මාර වාසි කොහොම අයිටම් සෙට් එක ඔයාලා දැන්ටමත් පේනවනේ. ඔයාලා ඒ ටික බලා ගන්න ෂේප් එකේ. ඉතින් කොහොම හරි ඉතින් අද වීඩියෝ හොඳට නම් වීඩියෝ ලයික් එකක් දාන්න කියලා මතක් කරනවා. ඉතින් අපේ චැනල් එකේ බොයිස් දිගටම මේ වගේ අප්කමින් වීඩියෝස් වැටෙන හින්දා අපිත් එක්ක සෙට් වෙලා ඉන්න. ඉතින් ඉදිරියට අපි ගෝල්ඩන් ෂේඩ් බන්ඩල් එක ගැන කතා කරන ඊළඟ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඉතින් ඊළඟ වීඩියෝ අනිවාර්යයෙන් බලන්න කියලා ඔයාලට මතක් කරනවා. මොකද ගොඩක් චැනල් එක එක දවස් කියන ගෝල්ඩන් ෂේඩ් බන්ඩල් එක මේ දවස් එන මේ දවස් එන. ඉතින් ගොඩක් කට්ටිය පිළිගත්ත ඩේට් එකක් මං ඊළඟ වීඩියෝ එක අනිවාර්යෙන් කියන ගෝල්ඩන් ෂේඩ් බන්ඩල් එක එන දවස. ඉතින් හින්දා අනිවාර්යයෙන්ම සෙට් වෙන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් බොස් අද වීඩියෝ හොඳ නම් වීඩියෝ ලයික් එකක් දාන්න කියලා මතක් කරනවා. ඔයාලා යාළුවෝ හැමෝටම ෂෙයා කරන්න කියලා මතක් කරනවා. අදහස පහළින් කමෙන්ට් කරන්න. ඒ වගේම චැනල් අලුත් කෙනෙක් ඉන්නවා චැනල් සබ්ස්ක්‍රයිබ් කරලා මට හෙල්ප් එකක් දෙන්න කියලාත් මතක් කරනවා. එහෙනම් අපි මේ වගේ අලුත් වීඩියෝ සෙට් වෙමු. ආදරේ හැමෝටම. බයි බයි.